හලෝ යාළුවනේ මම අදත් ඔයාලත් එකතු වෙන්න හදන්නේ මෙන්න මේ වගේ ඩයලොග් රෙකෝඩර් එකක්. ඩෙකෝඩර් එකක් ප්‍රෙපෙයාර් කරගන්නේ කොහොමද කියලා. මේක no power on ඉන්නේ. බැලුම් ෂෝට් එකක් තියෙනවා. මේ දැන් මේ මොඩල් එක අලුත්ම මොඩල් එක දැන්ට තියෙනවා. මේ වීඩියෝ එක කරනකොට මේකේ ගොඩක් ෆෝල්ට් එනවා දැන්. ඒ ෆෝල්ට් ප්‍රෙපෙයාර් කරගන්නේ කොහොමද කියලා අපි බලමු. ඒ වගේම ඔයාලා මගේ channel එකට අලුත් කෙනෙක් subscribe කරලා එකතු වෙන්න. වීඩියෝ එක හොඳට ලයික් එකක් දාගෙන යන්න. ඔයාලට යම් දෙයක් එකතු කරන්න තිබ්බනම් ඒ ගැන කමෙන්ට් එකක් දාගෙන යන්න. ඔයා දැනුමක් පොඩ්ඩි හෝ දැනුමක් ලබා ගත්තා නම් ඒක තමයි මේ වීඩියෝ එක එකම අරමුණ. පොඩි හෝ දැනුමක් දීම ඔයාලට. එහෙනම් මුලින්ම මේක අපි ගලවගෙන බලමු. මෙතන එන හතරකින් තමයි ඇවිල්ලා තින්නේ. ඩයලොග් ටීවී කියන්නේ නැතුවම බැරි දෙයක් ගන්නට ඇවිල්ලා. එනවා ඩයලොග් රෙකෝඩර් එක ඇතුලේ තියෙන ටෙස්ට් එක. ගොඩක් ඒවා මෙහෙම තමයි තියෙන්නේ. මේවා ඉතින් කාලෙත් එක්ක මේ ප්‍රශ්න එනවා ඉතින්. පොඩ්ඩේ පන්න කරන මෙතනත් තැනක් තියෙන පන්න. ඒක කවුද ඉතින් ගලවලා බලන්නේ ගෙදරදී. මේ වගේ ෆෝල්ට් එකක් ආවොත් විතරනේ ගලවන්නේ. මේකේ ෆෝල්ට් එක හොයාගන්න ඉස්සෙල්ලා මේ ක්ලීන් කරගන්න. ඔයාලට පුළුවන් මේක කෝටින් වලින් ක්ලීන් කරගන්න පුළුවන් නැත්නම් කන්ටැක්ට් ක්ලීනර් දාගන්න පුළුවන්. එහෙම නැත්නම් පෙට්‍රෝල් වලින් වැඩ කරගන්නත් පුළුවන්. කරගෙන අපි මේකට කරන්ට් එක දීලා බලමු කොතනද ෂෝට් එක එන්නේ කියලා. ඒකත් මීට ඉහතදී පාවිච්චි කර ඩයලොග් රෙකෝඩර් එක වගේ තමයි. ඒකේ ෂෝට් එක තියෙන එතනම තමයි. මේක මාරු කරගන්න උත්සාහයක් දාමු. මේක නම් හොට් ගන් එකක් තියෙන්න ඕන කරද නැත්තම් බවුත් එකනු පුළුවන්. ඉතින් පොඩ්ඩක් බෝඩ් එක ඩැමේජ් වෙන එහෙම කරන්න ගියොත් ඒකයි වැඩේ. මේ හැම මොඩල් එකම මෙන්න මේක තමයි මේ ඩැමේජ් වෙන්නේ ගොඩක් දුර. ඒක ඔයාලට බලපු ගමන් බලා ගන්න පුළුවන්. මේකට ඉතින් මම ඉස්සෙල්ලා කියලා ඇති හොසෙල් පාවිච්චි කළ වීඩියෝ එකක් කරලා ඇති. එහෙම අපිට පැහැදිලිව පේන වීඩියෝ ගොඩක් දුර මේ මෙතෙන්ට අත දිව්වා. මේක නම් මේ ගිනි ගහන්න ගත් වෙනවා. මම වෙන බෝඩ් එකෙන් පන්න ගත්තේ ඒක. අපි ඊයන් ටික අයින් කරන්න ඕනේ නැත්නම් මේක ලූස් වෙලා ආයි යනවා. පොඩ්ඩෙන් ඒක අමතක වෙනවා. අලුතෙන් ඊයන් ටිකක් ගා ගන්නත් ඕන.